ආ ඉතින් අද ෆ්‍රී ෆයර් එකට ඇවිල්ලා තියෙනවා SLFF boy. කොහොමද අද කිට් එක ලස්සන තියෙන. අද බලමු අලුත් ලොබිය. ලොබිය වැඩ කෑලි ටිකක් තියෙනවා. අලුත් ලොබිය පට්ටයි ඈ. හඳ බොඳ වෙනවා මේ හරවද ඇයි මේ? Get your body moving. මෙහෙමයි. දැන් අද කියා දෙන්න යන්නේ යාර පෙන්නන්නේ නෑ. සමහරක් අය දන්න සමහරක් අය දන්නේ නෑ. මේ ලොබියේ ස්නයිපර් එකක් තියෙන ඊට පස්සේ අන්න ඒක එහෙම ටච් කරන්න. ටච් කරාට පස්සේ ඔයාට ගන් ටිකක් හම්බ වෙනවා. මම මෙහෙම තියලා මෙහෙම ඇදලා දාගන්න. මම දාගන්නවා මගේ ආස ගන් ටික. AWM එක ලස්සනට පාටලා තිබුණ නැතුණා මං දාගන්න එක. පොඩ්ඩක් ඉන්න. කෝ AWM? දැන් කොල්ලෝ AWM. මේ මම එච්චර ඒකේ ඔන්න ඔය දාගන්න. ඒතර මෙහෙම කරන්න. ඒතර මේ ලොබිය වැටෙනවා. දැන් අපි මෙතන ඉතින් බයික් එක. එන වාහන. මේකත් එහෙම එකපාරට ටච් කරාම යනවා. මම දාගන්නේ මේකට මේ වටනේ කැබ් එක. මේක හරවල බලතේ ප්‍රශ්නයක් නෑ. මං දාගන්න මෙන්න මෙහෙම. ලස්සනයි. ඔයාට හරවගත හැකි. මේ කලින් තිබිච්ච එකේ විදියට. ගන්න. තව මේ පත්තු වෙනවා. මට ආසයි. ඩිෆෙන්ඩර් ආස හොඳේ. ඩිෆෙන්ඩර් මේකට විතරයි ත්‍රී වීලර්. ලස්සන. ඊට සීරි. මොනවා තියෙන්නේ? හරි. දැන් ආයේ පිටිපස්සට යමු. මෙහෙම හරව ගන්න තියෙන්නේ. Get your body moving. මගේ ඉතින් වෝල් නෑ හොඳේ. මේ ඉතින් අවුලක් නෑ. මං කියලා වෝල් හතරයි තියෙන්නේ තියෙන්නේ. මං දාගන්න මගේ මේ අප්ඩේට් කරාපු ලස්සන වෝල් එක. දැන් ඉතින් බෙඩ් එක හොයා ඒ වෝල් දාගන්න. මේවත් තියෙනවා. ඒක මං ඩවුන්ලෝඩ් කරන්න ඕනේ. මේ පට්ට වෝල්. ආ මේ කැරකෙන්න හත්ත හැකි. දෙනුයි දන්නේ. ඒක හොඳයි. නේ මමත් දෙනුයි දන්නේ. මේ යට තියෙන්නේ අවුටෝ රෝටර්ස් ද මොකද්ද ඒක? අන්න එතන හරි එබුවාම නිකන් කැරකෙනවා. ලස්සනයි එතකොට. මේ මෙතන තියෙන පෑඩ් එක අගුල. මං ආස මේකට. ඒක දුම්පත් වුණත් නැතත් මං ආස ඒකට. මේකටත් ආසයි. ආස නැතුව නේ. මේකට ආසයි. මං වැඩිම ආස මේකට. අන්න එහෙමයි ඒගොල්ලෝ හදන්නේ. ඒක හත් හතේ. එහෙනම් අපි ඔක්කොම අනිත් ඔක්කොම Get your body moving. ලේසිනේ. මේ කරකවන්න බැරි වෙයි. මං කිව්වේ ඒ කරකවන පුක බලන්න නෑ නෑ. තව කොහෙවත් නෑ. ඔන්න දැන් අපි ප්ලේන් එක දුර සකස් කරගමු. එහෙනම් අපි ගියා බැටරිත් නෑ ගායිස්.